ආයුබෝවන් ඔයාලා හැමෝටම ලෝකයේ ලස්සනම ගැහැණු ළමයි ඉන්න රටවල් අතරින් එකක් කියලා හඳුන්වන රටක් තියෙනවා. ඒ තමයි ලැට්වියා. යුරෝප් වල තියෙන පුංචි රටක් වන ලැට්වියා ගැන අද ලෝකයම කතා කරන එක හේතුවක් තියෙනවා. ඒ තමයි මේ රටේ ගැහැණුන්ගේ ප්‍රමාණය පිරිමින්ට වඩා වැඩි කියලා කියනවා. ඒ විතරක් නෙවෙයි, ලැට්වේනියා ගර්ල්ස්ලා ලෝකයේ උසම සහ ෆැෂන් අතින් වැඩිම කාන්තාවන් අතරටත් ගන්නවා. ඔවුන් බොහෝ දෙනා ඉංග්‍රීසි, ලැට්වේනියා, රෂියන් කියන භාෂා තුනම කතා කරනවා. ඉතින් මේ රටේ ඉන්න කාන්තාවන්ට විවාහ කරගන්න පිරිමි සංඛ්‍යාව අඩුයි කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. ඒ වගේම මේගොල්ලෝ මුලින් ටිකක් සීරියස් වගේ පෙනුනට ටිකක් ලං වෙලා කතා කරාම හරිම ෆ්‍රෙන්ඩ්ලි කියලා තමයි ට්‍රැවලර්ස්ලා කියන්නේ. රිගා කියන කැපිටල් සිටි එකේ පාරවල් වල ඇවිදිනකොට හරියට නිකන් මූවි එකක ඉන්නවා වගේ ෆීලිං එකක් එනවා කියලත් ගොඩක් අය කියනවා. ඉතින් ඔබ ලැට්වියා ගැන කලින් අහලා තිබුණද? කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ලෝකයේ තවත් පුදුම රටවල් ගැන දැනගන්න අපිව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගිහිල්ලා එන්න හැම දෙනාටම සුබ දවසක්.